ආයිබෝන් හැමෝටම අපි අද ගෙනාවා තවත් Photoshop tutorial එකක්. ඒ තමයි color pencil art එකක් කොහොමද Photoshop use කරලා කරන්නේ කියන එක. color pencil art එකක් කියන්නේ ඔයාලා දැකලා ඇති ඕන තරම් පාට පැන්සල් වලින් චිත්‍ර ඇඳපුවා. අන්න ඒ වගේ ෆොටෝ එකක් කොහොමද පාට පැන්සලෙන් ඇඳ චිත්‍රයක් විදියට කන්වර්ට් කරගන්නේ කියලා තමයි අද අපි කතා කරන්නේ. ඔයාලට කලින් වගේ මේ ගොඩක් ලේසියෙන් කරන්න පුළුවන්. එහෙනම් අපි වැඩි කතා නැතුව බලමු කොහොමද Photoshop use කරලා මෙන්න මේ color pencil art එක කරගන්නේ කියලා. ඒ වගේම ඔයාලා channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා like කරන් share කරන්න. ඒ වගේම bell icon එක all කියලා දාගෙන තියාගන්න. එතකොට ඔයාලට videos miss වෙන්නේ නැහැ. හරි ඔයාලා මුලින්ම කරන්න ඕනේ ඔයාලට මේ color pencil art එක කරගන්න ඕන image එක මේකට දාගන්න එක. මම මෙන්න මේ වගේ image එකක් මුලින්ම add කරන් තියනවා මේකට. ඒ වගේම ඔයාලට කියන්න ඕනේ ඔයාලා තෝරගන්න image එකේ තියෙන colors අනුව මේ color pencil art එක වෙනස් වෙන්න ඉඩ තියෙනවා. ඒ කියන්නේ ඔයාලා ගොඩක් focus වෙච්ච photos use කරගත්තොත් එහෙම ඔයාලගේ background එකේ තියෙන දේවල් මේකට අහු වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ නිසා ඔයාලා හරියටම ගැලපෙන image එකක් තෝරගන්න. ඊට පස්සේ ඔයාලට මුලින්ම කරගන්න තියෙන්නේ මෙන්න මේ layer palette එකෙන් duplicate layer එකක් ගන්න එක. ඒක ඔයාලට පුළුවන් control එකයි J එකයි ඔබලා duplicate layer එකක් ගන්න. නැත්නම් ඔයාලට පුළුවන් මේ layer එක right click කරලා duplicate layer කියන එක දෙන්න. ඊට පස්සේ අපි ආයෙත් මේ ගත්ත layer එක click කරලා control එකයි shift එකයි U එකයි ඔබන්න. ඊට පස්සේ image එක මෙන්න මේ black and white වෙනවා. ඊට පස්සේ A layer එකත් control එකයි J එක ඔබලා duplicate layer එකක් ගන්න. ඒ කියන්නේ අපි මේ control එකයි shift එකයි U එකයි යපු layer එක ඊට පස්සේ ආයෙත් control එකයි J එකයි ඔබලා තව ඒකෙම duplicate layer එකක් ගන්න. ඊට පස්සේ ඔයාලා ඒ දාගත්ත layer එක click කරලා control එකයි I එකයි ඔබන්න. I එබුව ගමන් මෙන්න මේ වගේ invert වෙන image එක. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ blending mode තියෙන තැන click කරලා මෙන්න මේ color dodge කියන එක දාගන්න. ඊට පස්සේ අපේ canvas එකම මෙන්න මේ වගේ සුදු පාට වෙලා යනවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ filter කියන එකට ගිහිල්ලා ඒකේ යටම තියෙන other කියලා එකක්. ඊට පස්සේ ඒකේ තියෙනවා මෙන්න මේ minimize කියලා filter එකක්. අන්න ඒ filter එක click කරන්න. click කරපු ගමන් අපිට මෙන්න මේ වගේ panel එකක් එනවා පොඩි. ඊට පස්සේ ඔයාලා මෙතන තියෙන අගය හැම වෙලේම 5ත් 10ත් අතර තියාගන්න. මොකද මේක වැඩි වුණොත් එහෙම අවුල් වෙනවා. ඔයාලා හැම වෙලේම මේක 5ත් 10ත් අතර අගයක් තියාගන්න. මම ඊට පස්සේ මෙන්න මේ වගේ මේක 9ට වගේ තියාගෙන ඕකේ කියන එක දෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ වගේ image එක දැන් වෙනස් වුණා. ඊට පස්සේ ඔයාලා ආයෙත් මේ filter කියන එකට ගිහිල්ලා එතන තියෙනවා blur කියලා එකක්. අන්න ඒ blur කියන එකේ තියෙනවා Gaussian blur කියලා blur එකක්. අන්න ඒක click කරන්න. click කරපු ගමන් ඒකෙත් එනවා මෙන්න මේ වගේ panel එකක්. ඒකෙත් මේ panel එකේදී මෙන්න මේ අගය 1ක් 2ක් අතර තියාගන්න අනිවාර්යෙන්ම. මේක වැඩි කරන්නත් එපා අඩු කරන්නත් එපා. හැම වෙලේම 1ක් 2ක් අතර තමයි මේ අගය තියාගන්න ඕනේ ඔයාලා. ඊට පස්සේ මේක ඕකේ කරගන්න. ඒ වගේම ඔයාලා මතක තියාගන්න අපි දැන් කරපු මේ filters දෙකම දැම්මේ මෙන්න මේ උඩ තියෙන layer එකට. ඔයාලා layers මාරු කරගන්න එපා මෙතනදී. හරියටම බලලා කරගන්න. ඊට පස්සේ ඔයාලා මේ layers palette එකෙන් පල්ලෙහාට ගිහිල්ලා මෙන්න මේ background කියන layer එක ගාව දින පොඩි lock එකක් කරලා අන්න ඒ lock එක click කරලා ඒකේ lock එක අයින් කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ layer එක click කරගෙන mouse එකෙන් උඩට අරන් ඇවිල්ලා මෙන්න මේ වගේ උඩටම ගෙනල්ලා අතාරින්න. ඊට පස්සේ මෙන්න මේ වගේ අපේ original image එක layers වල උඩටම වැටෙනවා. ඊට පස්සේ ඔයාලා ආයෙත් මෙන්න මේ blending option තියෙන තැනින් click කරලා එතන තියෙන color කියලා එකක් යටම අන්නේ color කියන එක දෙන්න. ඊට පස්සේ මේක තමයි අපේ color pencil art එක. ඔයාලට පේනවා අපි පාට pencil වලින් ඇඳා වගේම image එකක් ගන්නට තියෙනවා.
ඒ වගේම මම ඔයාලට කලින් කිව්වා මෙන්න මේ බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් වෙලා තියෙනවා නම් ඒ බ්ලර් වෙච්ච තැන් වල තියෙන දේවල් අපිට මේ කලර් පෙන්සිල් ආර්ට් එකෙන් ගන්න බෑ මොකද ඒ බෑග්ග්‍රවුන්ඩ් බ්ලර් වෙලා තියෙන්නේ. ඒක නිසා මේ කලර් පෙන්සිල් ආර්ට් එක කරද්දී අපි හැම වෙලේම හොඳ ෂාප් ඉමේජ් එකක් තෝරගන්න හොඳට දාර මතුවලා තියෙන හොඳ ඉමේජ් එකක් තෝරගන්න. එතකොට ඔයාලට හොඳ අවුට්පුට් එකක් ගන්න පුළුවන් අනිවාර්යෙන් මේ කලර් පෙන්සිල් ආර්ට් එකේ. ඒ වගේම ඔයාලට මේ ඉමේජ් එකේ කලර් එක මදි වගේ නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන ෆයිල් වලට ගිහිල්ලා මේ ඉමේජ් එක සේව් කරගන්න. සේව් කරගන්න තියෙන්නේ ෆයිල් වලට ගිහිල්ලා මෙන්න මේ save as කියන එක දීලා ඔයාලා කැමති ලොකේෂන් එකක් තෝරලා මෙතනින් මෙන්න මෙයාගේ ඕන නමක් දීලා ඊට පස්සේ මෙතන ෆෝමැට් එක විදියට දෙන්න JPG කියලා අන්නේ ෆෝමැට් එක දීලා මෙතනින් සේව් කරගන්න. ඊට පස්සේ මෙතන ෆොල්ඩියත් මෙතනින් තෝරලා ඔයාලට ඕන ෆොල්ඩිය ඊට පස්සේ ඕකේ කරගන්න. ඊට පස්සේ ආයෙත් ඔයාලා මෙන්න මේ ෆයිල් කියන එකට ගිහිල්ලා ඕපන් වලට ගිහිල්ලා අපි අර සේව් කරපු ලොකේෂන් එකට ගිහිල්ලා අපි ඒ සේව් කරපු ඉමේජ් එක මේකට ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයාලට කලර් එක මේකේ වැඩි කරගන්න ඕනේ නම් පුළුවන් මෙන්න මේ ෆිල්ටර් වලට ගිහිල්ලා කැමරා රේව් ෆිල්ටර් කියලා එකක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරලා ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකට අපි ඕපන් වෙනවා. මෙතන මෙන්න මේ උඩම තියෙන edit කියලා පැනල් එකක් අන්න ඒක ක්ලික් එක දාගෙන තියාගන්න. එතකොට ඔයාලට මෙන්න මේ වගේ පැනල් එකක් පෙන්නනවා. ඊට පස්සේ මේ පැනල් එකේ පහළටම යද්දි තියෙනවා මෙන්න මේ වගේ white balance කියලා එකක්. අන්න ඒකෙන් ඔයාලා මෙන්න මේක ටික වැඩි කරගන්න. ඊට පස්සේ ආයි පහළලා තියෙනවා saturation කියලා පැනල් එකක්. ඊට පස්සේ මෙන්න මේ වගේ අපිට ඕන ගානට මේක වැඩි කරගෙන මෙන්න මේ වගේ ගොඩක්ම වැඩි කරගන්නත් එපා. ගානකට වැඩි කරගෙන ඊට පස්සේ මේක ඕකේ කරගන්න. ඕකේ කරපු ගමන් මෙන්න මේ වගේ අපි හදාගත්ත කලර්ස් ටික මේකට ඇඩ් වෙනවා. මෙන්න මේ වගේ තමයි. ඊට පස්සේ ඉමේජ් එක තියෙන්නේ පොඩි කලර් අප්වීමක් වෙලා තියෙනවා. ඔයාලට පෙන්වන කලින් ඉමේජ් එක. මේ තියෙන අපි මේකට ඕපන් කරගත්ත ඉමේජ් එක. ඊට පස්සේ මේ තියෙන්නේ අපි දැන් කලර් එක අප් කරගත්ත ඉමේජ් එක. මේ විදිහට තමයි කලර් පෙන්සිල් ආර්ට් එකක් ලේසියෙන්ම කරගන්නේ. මම කලිනුත් කිව්වා වගේ මේකට ඔයාලා ඉමේජ් එකක් තෝරගද්දි ෂාප් වෙච්ච ඉමේජ් එකක් හැම වෙලේම තෝරගන්න. ගොඩක් බ්ලර් වෙච්ච ඉමේජ් තෝරගන්න එපා. එතකොට මේ කලර් පෙන්සිල් ආර්ට් එක හරියට වෙන්නේ නැහැ. එහෙනම් ඔය විදිහට තමයි කලර් පෙන්සිල් ආර්ට් එකක් Photoshop use කරලා ලේසියෙන්ම කරගන්නේ. මේක ගොඩක්ම ලේසි වැඩක්. ඒ වගේම ගොඩක් ක්‍රියේටිව් වැඩ මේකෙන් කරගන්න පුළුවන්. ඔයාලත් අනිවාර්යෙන් ඔයාලගේ ඉමේජ් එක මේකට දාලා කලර් පෙන්සිල් ආර්ට් එකක් කරලා බලන්න. එහෙනම් අදට මේ වීඩියෝ ඉවරයි. ඔයාලා channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා like කරන්න share කරන්න. ඒ වගේම ඔයාලා bell icon එක all කියලා දාගෙන තියාගන්න. එතකොට ඔයාලට මේ වගේ videos miss වෙන්නේ නැහැ. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ආයි හම්බෙමු.